හායි හැමෝටම සුබ දවසක් වේවා. ඉතින් මේ විදිහේ වීඩියෝ එකක් කරන්නේ හුඟ කාලෙකින්. ගොඩක් ගේමින් කැටගරි එකේ වීඩියෝ තමයි අපි අවුරුදු ගාණක් බලාගෙන හිටපු දවසක් අද උදා වෙන්නේ. අපි ගොඩක් ආසාවෙන් බලාගෙන හිටියේ සබ්ස්ක්‍රයිබර්ස්ලා ලක්ෂය එනකන්. ඉතින් දැන් ලං වෙලා තියෙනවා. අපි පොඩ්ඩක් බලමු දැන් අන්තිම මොහොත. මේ වෙනකොට 99,995 වෙලා තියෙනවා. 99,995යි. මේක ටිකෙන් ටික වැඩි වෙලා අද අපිට ලක්ෂයේ සීමාවට යන්න පුළුවන් වෙයි. ඔව් දැන් 9996යි. ඔව් 99,997යි. 99,998යි. තව දෙන්නයි ඕනේ, තව දෙන්නයි ඕනේ ලක්ෂයේ සීමාවට. බලමු කවුද අවසාන දෙන්න කියලා. 99,999යි. තව එක්කෙනයි අවසාන එක්කෙනා. අවසාන එක්කෙනා ඒ අවුරුදු ගාණක් බලාපොරොත්තු වුණ ඒ මොහොත. ඉතින් අපි සබ්ස්ක්‍රයිබර්ස් ලක්ෂයේ සීමාවට ආවා. විශේෂයෙන්ම මේ වෙලාවේ ගොඩක් සතුටුයි මේ තැනට එන්න ලැබීම ගැන. ඒ හින්දා මේ තැනට එන ගමනේ උදව් කරපු කීප දෙනෙක් ඉන්නවා. ඒ කට්ටිය මතක් කරන්න ඕනේ. විශේෂයෙන්ම අපි මේ ගේමින් පේජ් එක පටන් ගන්නකොට මුලින්ම මාත් එක්ක හිටියේ ලංකාවේ කොල්ලෙක් ගේමින් පේජ් එක කරන සුපුන් මල්ලි. අපි දෙන්න තමයි අවුරුදු ගාණක් එක දිගට වීඩියෝ දැම්මේ. ඊට පස්සේ කීප දෙනෙක් අපිත් එක්ක එකතු වෙලා වීඩියෝ දැම්ම. ගොඩක් අය අපිත් එක්ක මල්ටිප්ලේ ප්ලේ කළා. ඒ අතරේ හම්බුණ තවත් වැදගත්ම චරිතයක් තමයි, අමතක කරන්න බැරිම චරිතයක් තමයි මේ තැනට එන්න ගොඩක් උදව් කරපු කෙනෙක් තමයි නවිය ගේමින් පේජ් එක කරන අපේ නවිය මල්ලි. නවිය මල්ලි මයි ඊට පස්සේ ඉඳලා ගොඩක් කාලයක් එකට මේ මල්ටි ප්ලේ කළා, ගේම් ප්ලේ කළා. එයා ලොකු සහයෝගයක් වුණා මට මේ තැනට අරගෙන එන්න. ඉතින් ගෞරවයෙන් මම මතක් කරනවා නවිය මල්ලි. ඊට පස්සේ ඔෂා මල්ලි අපිත් එක්ක එකට ප්ලේ කළා. තව ගොඩාක් අය අපිත් එක්ක එකට ප්ලේ කළා. ඒ වගේම තමයි මේ සබ්ස්ක්‍රයිබර්ස් ලක්ෂය සම්පූර්ණ කරන ගමනේ ඔයාලා තමයි ගොඩක් උදව් කළේ. හැමදාමත් අපේ වීඩියෝ බැලුවා, කමෙන්ට් කළා, ලයික් කළා, අපිත් එක්ක හිටියා. ගහමු අයියේ මේක ඉක්මනට කියලා කියපු කොල්ලෝ ඕන තරම් ඉන්නවා. හැමදාමත් හැම වීඩියෝ එකකටම කමෙන්ට් දාලා අපිත් එක්ක මේ අපේ වීඩියෝ බලන ගොඩාක් අය ඉන්නවා. ඒ හැම දෙනාටමත් බොහොම ස්තුතියි. ඉතින් තවත් ටික දවසක් යනකොට අපිට සිල්වර් ප්ලේ අවෝඩ් එක හම්බ වෙයි. ඒක රිවිව් කරන වීඩියෝ එකකුත් අපි ළඟදිම අරන් එන්නම්. එහෙනම් හැම දෙනාටම බොහොම ස්තුතියි.